ඉතින් යාළුවෝ අද ටොපික් එක තමයි ඕගොල්ලෝගේ WhatsApp package එක කොහොමද ගෙදර ඉඳන්ම දාගන්නේ කියලා. ඉතින් ඔයාගේ WhatsApp package එක දාගන්න communication වලට යන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් ගෙදර ඉඳන්ම ඔයාගේ WhatsApp package එක ඔයාට activate කරගන්න. ඉතින් ඔයාගේ WhatsApp package එක මෙතන දාගන්න පුළුවන්. ඉතින් ඔයාට සල්ලි වන්න තියෙන්නේ online මයි. එතකොට ඔයාට ගොඩක් පහසුවෙන් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ credit card එකෙන් හෝ debit card එකෙන් ඔයාට පුළුවන් online pay කරන්න ඔයාගේ WhatsApp package එකට. ඉතින් අද වීඩියෝ එක බලන් වෙන්නේ Mobitel SIM තියෙන කට්ටියන්ට විතරයි. මම ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා අනිත් SIM තියෙන කට්ටියන්ට මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන අලුත් කෙනෙක් නම් දැන්ම channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න. එතකොට තමයි මේ වගේ වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ like එකක් දාගන්න. එහෙනම් වීඩියෝ skip නොකර බලන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ප්‍රධාන වශයෙන් ඔයා මෙතනදී myself care app එක download කරන් ඉන්න ඕනේ. ඉතින් ඔයාට පුළුවන් Play Store එකකින් හෝ App Store එකකින් මේ app එක download කරගන්න. ඉතින් දැන් බලමු අපි කොහොමද WhatsApp package එක දාගන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම WhatsApp package එක දාගන්න කලින් ඔයා මෙන්න මේ myself care app එක ඔයා Play Store එකෙන් හරි App Store එකෙන් හරි App Store එක තියෙන කට්ටිය App Store එකෙන් හරි download කරගන්න. එම්ම download කරගත්තට පස්සේ ඔයාට ෆෝන් නම්බර් එක ටයිප් කරන් තැනක් එනවා. එතනදී ඔයාගේ ෆෝන් නම් මොබිල් ෆෝන් නම්බර් එක දෙන්න. දීලා ඔයා ඇප් එකට රෙජිස්ටර් වෙන්න. ඇප් එකට රෙජිස්ටර් වෙන එක මහ ලොකු දෙයක් නෙමෙයි. ඔයාට එහෙම ඇප් එකට රෙජිස්ටර් වෙන්න ඉතින් තේරෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් මම දැන් උඩ දාන කාඩ් එකේ දාලා තියෙන link එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක බලලා ඔයාට පුළුවන් myself care app එකට රෙජිස්ටර් වෙන්න. හරි. දැන් මෙතනදී ඔයා myself care app එක ඕපන් කරගන්න. මුලින්ම කියන්න ඕනේ යාළුවනේ ඔයා මේ 2024 ජනවාරි මාසේ තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. එතකොට යාළුවනේ දැනට 18%ක ටැක්ස් එකක් වදිනවා. ඉතින් හැම පැකේජ් එකකට මේ ටැක්ස් එක වදින නිසා ඔයාට පැකේජ් එක මිල 70ක් නෙමෙයි රුපියල් 70ක් නෙමෙයි දවස්වල තමයි රුපියල් 70කට තිබුණේ. දැන් රුපියල් 2කින් වැඩි වෙලා තියෙනවා. ඉතින් අවම ඔයා රුපියල් 75ක් දාගන්න. එතකොට ඔයාට පුළුවන් WhatsApp පැකේජ් එක ඇඩ් කරගන්න. ඉතින් යාළුවෝ ඔයාට පුළුවන් myself care app එක කරාම ඔයාට මේ main account එකට සල්ලි දාගන්න. ඒක කරගන්න විදිය මම දැන් කියලා දෙන්නම්. ඔයාගේ ළඟ තියෙන පුළුවන් ක්‍රෙඩිට් කාඩ් එකක් හෝ ඩෙබිට් කාඩ් එකක්. ඉතින් ඔන්ලයින් වීසා කාඩ් එකක් වෙන්න ඕන. ඉතින් එහෙම කාඩ් එකක් තියෙනවා නම් ඔයාට මේ වැඩේ කරගන්න ගොඩක්ම ලේසි. ඒතර ඔයාට ෆෝන් කාඩ් කියන කඩේට යන්න ඕනේ නැහැ. එතකොට ඔයාට පුළුවන් self care app එකම පාවිච්චි කරලා මේ වැඩේ කරගන්න. මම දැන් කියලා දෙන්න කොහොමද කාඩ් එකක් තියෙන කට්ටිය මේ account එකට සල්ලි දාගන්නේ කියලා. ඒකට ඔයාට යන්න ඕන මෙන්න මෙතන බලාගෙන පුළුවන් reload කියලා බටන් එකක් තියෙනවා නිල් පාට. ඒ බටන් එක උඩ ක්ලික් කරන්න. ඒකුඩ ටච් කරාට පස්සේ ඔයාට බලාගෙන පුළුවන් අපිට payment details තියෙන තැනකට එනවා. මෙන්න මෙතනදී ඔයාට බලාගෙන පුළුවන් current number එක ඔයා බලන්න හරි number එකද කියලා ඔයාගේ account එකට සල්ලි දාන්න ඕන. ඒ number එක හරි number එකද කියලා check කරලා ඔයාට පුළුවන් මෙතන amount එක බලන්න. ඉතින් ඔයාට මේ number එකට නෙමෙයි සල්ලි දාගන්න ඕනේ. ඔයාට පුළුවන් මේ other number කියන එකට ගිහිල්ලා ඔයාගේ වෙනත් number එකක් තියෙනවා නම් ඒ number එක මෙතන type කරන්න. නැත්නම් ඔයාගේ app එකේ තියෙන number එක තියෙනවා නම් ඔයාට පුළුවන් මේ උඩ button එක press කරලා ඔයාගේ app එකේ තියෙන number එක මෙතනට default select කරලා දෙන්න. ඉතින් දැන් මම amount එක type කරන දැන් තන්නකෝ රුපියල් 75ක් දාගන්නවයි කියලා. ඉතින් ඔයා මම amount එක රුපියල් 75ක් මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ මෙතන බලාගෙන පුළුවන් payment method එක. ඉතින් payment method එක ඔයාට දෙන්න පුළුවන් rewards වලින් දෙන්න පුළුවන්, ලංකා QR වලින් දෙන්න පුළුවන්, M-cash තියෙන කට්ටිය M-cash වලින් දෙන්න පුළුවන්. ඒ වගේම Visa, Mastercard තියෙන කට්ටිය නැත්නම් credit debit තියෙන කට්ටියන පුළුවන් මෙන්න මේ පළවෙනි method එක use කරන්න. ඉතින් මම මේ පළවෙනි payment method එක use කරනවා. ඊට පස්සේ මම මෙතන pay now කියන button එක press කරනවා. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ තැනක් තියෙනවා. මෙතනදී ඔයාගේ කාඩ් එක සිලෙක්ට් කරලා ඔයාගේ කාඩ් එකේ වර්ගය සිලෙක්ට් කරලා දෙන්න තියෙනවා මෙතනදී. ඉතින් ඔයාට පුළුවන් Visa කාඩ් එකක්ද, Mastercard එකක්ද නැත්නම් MEX කාඩ් එකක්ද කියලා සිලෙක්ට් කරන්න. ඉතින් මම මෙතනදී Mastercard එක තමයි සිලෙක්ට් කරන්නේ. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතනදී ගෙවීම් තහවුරු කරන්න කියලා තැනක් තියෙනවා. මෙතනදී ඔයාගේ බලන්න හරියට ඔයාගේ ෆෝන් නම්බර් එක චෙක් කරන්න. ඒ වගේ amount එක check කරන්න. ඉතින් ඒ දේවල් හරිනම් ඔයාට පුළුවන් මෙතන confirm කියන බටන් එක click කරන්න. ඊට පස්සේ යාළුවනේ එන්නේ වගේ card details තියෙන තැනක්. ඉතින් මෙතනදී වගේ card details ටික තමයි දෙන්න තියෙන්නේ. ඉතින් ඔයා කලින් card type එක දාගත් එක දාගන්න. දැන් මම මෙතන ඉතින් කලින් දැම්මේ master. ඒක ආයෙසරයක් select කරන්න එනවා. එතනදී ඔයා Mastercard කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ card number එක දෙන්න ඕන. ඒ කියන්නේ ඉස්සරහා තියෙන අංක ටික. ඊට පස්සේ ඔයාට පුළුවන් expire month එක සහ ඔයාට expire year එක දෙන්න පුළුවන්. ඒ වගේම අංක 3ක් තියෙනවා කාඩ් එකේ. ඊට පස්සේ අන්න ඒ අංක 3 ඔයා හරියට මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ amount එක check කර බලන්න හරියද amount එකද කියලා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන පහළ තියෙන pay කියන බටන් එක press කරන්න. ඊට පස්සේ ඔයාට එන්නේ ඔයාගේ කාඩ් එක ඔයා link කරලා තියෙනවනේ phone number එකක් එක්ක. ඒ phone number එකට OTP එකක් එනවා. අන්න ඒ OTP එක ඔයා type කරන්න ඕන තැනක් එනවා.
අනේ OTP එක එතන ටයිප් කරලා වඩ පුළුවන්. එතනුත් next කියන බටන් එක දුන්නට පස්සේ ඔයාගේ payment එක successful වෙනවා. ඉතින් ඔයා හරියටම payment එක කරා නම් ඔයාගේ account එකට දැනටම රුපියල් 75ක මුදලක් වැටලා තියෙන්න ඕන. නැත්නම් ඔයා type කරගත්ත මුදල වැටලා තියෙන්න ඕන. ඔයා හරියටම payment එක කරා නම් ඉතින් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මගේ account එකේ balance එක කොච්චර තියෙද කියලා. ඉතින් දැන් බලා ගන්න පුළුවන් රුපියල් 111.51ක් තියෙනවා. දැන් මම කරන්න යන්නේ WhatsApp package එක activate කරගන්න එක. ඉතින් WhatsApp package එක ඔයාලට ගන්න පුළුවන් මෙතන පහළ තියෙන data plans කියන එක උඩ click කරන එක. ඉතින් මෙන්න මෙතනදී ඔයා පොඩ්ඩක් පහළට එන්න ඕන. මෙතනදී පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පහළ තියෙනවා instant messaging unlimited කියලා. ඉතින් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට රුපියල් 72ක package එකක් තියෙනවා. ඉතින් එතනදී ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් icon එකක් එක තියෙනවා WhatsApp සහ Viber imo තුනටම යන්න හැකි විතර පැකේජ් එක තියෙනවා රුපියල් 72 පැකේජ් එක. ඉතින් ටැක්ස් එකත් එක්ක ඔයාලට රුපියල් 2ක් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන ඇක්ටිවේට් කියන බටන් එක උඩ ක්ලික් කරන එක විතරයි. ඊට පස්සේ ඔයාගේ account එකේ සල්ලි වලින් මේක ඇක්ටිවේට් වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් මෙහෙම ටිකක් වෙලා තියාගන්න. ඉතින් දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක මම මෙහෙම තියලා තියුවට පස්සේ දැන් මැසේජ් එකක් ආවා SLT Mobitel එකෙන්. දැන් අපේ WhatsApp package එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඇක්ටිවේට් වෙලා තියෙනවා. ඒකට ඔයාට ඉතින් දැන් මම කරන්නේ මම මැසේජ් වලට යනවා. මැසේජ් වලට ගියාට පස්සේ SLT Mobitel එකෙන් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා the non-stop instant messaging plan කියලා ඇක්ටිවේට් වෙලා තියෙයි කියලා පෙන්නනවා. ඉතින් දැන් ඔයාට පුළුවන් WhatsApp එකේ ඔයාගේ සුපුරුදු පරිදි වැඩ කරගෙන යන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි WhatsApp package එක අපි ඇක්ටිවේට් කරන්නේ ගෙදර ඉඳගෙන. ඉතින් යාළුවෝ අද වීඩියෝ එක කතා කරේ කොහොමද ඔයගොල්ලන්ගේ WhatsApp package එක ඇක්ටිවේට් කරගන්නේ කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වුණා නම් අනිවාර්යෙන් ඔයාගේ යාළුවෙක්ට දැනගන්න අනිවාර්යෙන් මේ වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ වල ලයික් එකක් දාන්න පාන ලයික් බටන් එක ප්‍රෙස් කරලා ඒ වගේම ඔය channel එකට අලුත් කෙනෙක් නම් පාන අතට subscribe බටන් එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා නැත්නම් දැන්ම bell icon එක click කරන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ ප්‍රශ්නයක් හරි මොකක් හරි ගැටලුවක් ආවා නම් පාලින් comment එකක් දාන්න අනිවාර්යෙන්ම මම අනිවාර්යෙන් reply එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට හම්බෙමු. හැමෝටම සුබ දවසක්.